කොහොමද මගේ යාළුවන්ට හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට ලස්සන තැනක ඉඳලා අද පාඩම මම කරන්න කියලා හිතුවා. ඉතින් මම ඉන්නේ අද මගේ ගෙදර. ඉතින් ඔයගොල්ලන්ට මේ පිටිපස්සෙන් පේනවා එක එක එළවලුනේ. බණ්ඩක්ක තියෙනවා, වම්බටු තියෙනවා, බැටකලු පිපිඤ්ඤා, තක්කාලි, ගෝවා ගොඩාක් දේවල් තියෙනවා. සමහර කලට පේන්නෙත් නැතුව ඇති. ඉතින් මම හිතුවා මේ දේවල් ටික පෙන්වන්න. එයි මේ පෙන්වන එකේ හේතුව. ඔයගොල්ලෝ දන්නවා මේ දවස්වල එළවලු ගොඩක් ගණන් නේ. ඉතින් ඔහොම ගොඩක් ප්‍රශ්න තියෙනවා. ආර්ථිකය පැත්තෙන් ගොඩක් අමාරුයිනේ. අපිටත් එහෙමයි, ඔයගොල්ලන්ටත් එහෙම හැමෝටම එහෙමයි. ඉතින් මෙන්න මේ වගේ අපිත් හිතුවා මේ වගේ පොඩ්ඩක් වගාවක් කරන්න ඕනේ කියලා. ඉතින් අපේ තාත්තා තමයි මේවා කරන්නේ. ඉතින් මම හිතුවා මේක පෙන්වුවම ඔයගොල්ලන්ටත් ආස හිතේ. ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ දෙයක් වවන්න. ඉතින් අපිත් වවනවා. හැමෝම වවමු. පුළුවන් විදිහට වවලා පුළුවන් විදිහට කමු නේද? ඉතින් මෙහෙම ගෙදරම මේ වගේ දේවල් තියෙනකොට ඉතින් ඇත්තටම ආසයි, හරි පිරිසිදුයි. ඉතින් අපේම දේවල් අපිටම පරිභෝජනය කරන්න පුළුවන්. අපහු සල්ලි ඉතුරු කරගන්නත් පුළුවන්. එළවලු වලට යන සල්ලි මේ විදිහට ඉතුරු කරගන්න පුළුවන්. ගෙදරම තියෙන දේවල් පරිභෝජනය කරාම. ඉතින් ඒකයි මම හිතුවේ ඉතින් මෙතන ඉඳලා අද මේ මගේ ඉංග්‍රීසි පාඩම කියලා දෙන්න ඕනේ කියලා. හරි. දැන් අපි බලමු මොනවද අද කියලා දෙන්න යන්නේ කියලා. ඉතින් මුලින්ම කියන්න ඕනේ අද පාඩම් පටන් ගන්න කලින් මීට කලින් කරපු පාඩම් වල තියෙන වාක්‍ය මම කියලා දුන්න දේවල් හොඳට ප්‍රැක්ටිස් කරගන්න. හොඳට ප්‍රැක්ටිස් කරගත්තාම තමන්න පුළුවන් ඒ ඔළුවට දාගෙන ඉංග්‍රීසි කතා කරන්න. බ්‍රෝකන් විදිහට කතා කරන්න. ඒක ගැටලුවක් නෑ. දවසක ඔයාලට හොඳට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙනවා. හැබැයි මුලදී කැඩි බ්‍රෝකන් විදිහට කතා කරොත් තමයි දවසක හොඳ තැනකට යන්න පුළුවන්. ඔබ හොඳටම ඔළුවේ තියාගන්න. එහෙනම් බලමු අද මම උගන්වන්න ලස්සන වාක්‍ය 4ක්. ලස්සන ඉංග්‍රීසි වාක්‍ය 4ක් උගන්වන්න. මෙන්න මේ වාක්‍ය වලිනුත් ඕගොල්ලන්ට තමන්ගේ දැනුමට දෙයක් එකතු කරගන්න පුළුවන්. හරි. එහෙනම් බලමු මොකද්ද පළවෙනි වාක්‍ය කියලා. පළවෙනි වාක්‍ය විදිහට තියෙන්නේ මෙන්න මේ වාක්‍ය. ඉතින් මේ වාක්‍ය ටික මම මගේ ෆෝන් එකේ නෝට් කරගෙන තමයි තියෙන්නේ. එතකොට මට හරි පිළිවෙලට මේ දේවල් හැමෝටම දෙන්න පුළුවන්. බලමු මොකද්ද පළවෙනි වාක්‍ය කියලා. පළවෙනි වාක්‍ය විදිහට තියෙන්නේ she requested the minister to impose an MRP above 50 rupees per egg. මේ MRP කියන්නේ මොකද්ද? maximum retail price කියන එක. උපරිම සිල්ලර මිල කියන අදහස. හරි. කොහොමද මේකේ තියෙන වචන වල තේරුම පොඩ්ඩක් බලමුකෝ. she requested. අය ඉල්ලා සිටියා. requested. අය ඉල්ලා සිටියා. she requested the minister. minister ගෙන් තමයි ඉල්ලා සිටියේ. she requested the minister. ඒ කියන්නේ අමාත්‍යවරයාගෙන් ඉල්ලා සිටියා කවුද? ඇය. she requested the minister to impose පනවන්න කියලා. to impose. impose කරනවා කියන්නේ පනවනවා කියන එක. to impose an MRP. MRP එකක් පනවන්නලු. උපරිම සිල්ලර මිලක් පනවන්න කියලා ඇය අමාත්‍යවරයාගෙන් ඉල්ලුවා කියන අදහස. මොකටද? මේ egg වලටනේ. ඒ කියන්නේ මේ බිත්තර වලට above 50 rupees per egg. above 50 rupees රුපියල් 50කට වැඩි MRP එකක්. රුපියල් 50ට වැඩි උපරිම සිල්ලර මිලක් පනවන්න කියලා. මොනවලටද? බිත්තර වලට. ආගෙන්ද ඉල්ලුවේ? මිනිස්ටර්ගෙන්, අමාත්‍යවරයාගෙන්. ඉතින් මම හිතනවා ඔකත් හොඳටම තේරෙන්න ඇති කියලා. මේක ඉගෙන ගන්න තිබ්බේ request කියන වචනේ මීට කලින් ඕන තරම් මේවා කියලා දීලා තියෙනවා. නමුත් මේකනුත් ඉගෙන ගන්න. she requested the minister. දැන් ගොඩාක් කට්ටිය මේක වරද්ද ගන්න එකක් තමයි she requested from the minister කියලා දාන එක වැරදි. හරි. she requested the minister. අන්න එහෙමයි යන්න ඕනේ. she requested the minister to impose an MRP. එයි මේ n එක මෙතනට මෙතන තියෙන MRP. m කිව්වම m අකුර වවල් එකක් නෙමෙයි නෑ. M ශබ්ද වෙන්නේ කොහොමද? M A A M M A A කියලානේ. එතකොට A කියන්නේ A sound එක කියන්නේ vowel එකක්. N M R P ඉගෙන ගන්න. ගොඩක් වෙලාවට A E I O U කිව්වහම ගොඩක් කට්ටිය හිතන්නේ ඔය අකුරු වලින් පටන් ගත්තාම විතරයි අපි මේ N කියන එක දාන්න ඕනේ කියලා නෑ. sound වෙන විදිහට, ශබ්ද වෙන විදිහට M කිව්වහම H M A යන්නේ පටන් ගන්න M A M එතකොට ඒක vowel එකක්. M H ඒ වගේ දේවල්. මෙතන M R P NMRP. දැන් මේ above කියන්නේ ඉහළ කියන අදහසනේ. above 50 rupees per egg. විතරයකට රුපියල් 50කට වැඩි MRP එකක් පනවන්න කියලා ඇය අමාත්‍යවරයෙක්ගෙන් ඉල්ලුවා. බලමු දෙවෙනි වාක්‍යය මොකක්ද කියලා. දෙවෙනි වාක්‍ය විදිහට තියෙන්නේ the final decision on this. the final decision. අවසන් තීරණය. the final decision on this. මේ සම්බන්ධයෙන්. හරිද? මේ ගැන අන්න එහෙම කියන්න පුළුවන්. මේ සම්බන්ධයෙන් අවසන් තීරණය the final decision on this is yet to be made. is yet to be made. yet to be made. ඉතින් මෙතන ඔයගොල්ලොන්ට හිතේ මොකද්ද මේ කියන්නේ? හරි මේක මීට කලින් මම ගොඩාක් පාඩම් මම හිතන්නේ පාඩම් 50ක් විතර කලිනුත් මේක මම කියලා දුන්නා. නමුත් මේක ගොඩාක් කට්ටිය මගෙන් අහපු දෙයක්. ඒකයි මම හිතුවේ ආපහු මේක වාක්‍යයකට දාලා කියලා දෙන්න ඕනේ කියලා. yet to be කියන්නේ තවමත් නැහැ කියන අදහස. මෙතන not කියන එක දාන්න ඕනේ නැහැ. නෙගටිව් මීනින් එකක් මේකෙන් එන්නේ. තාම නැහැලු. හරි? දැන් මේකේ තියෙන්නේ මොකද්ද? The final decision on this මේ සම්බන්ධයෙන් අවසන් තීරණය
is yet to be made. is yet to be made. හරිද? තාම අරන් නෑලු. අන්න ඕක තමයි සරලම අදහස එන්නේ. ඉගෙන ගන්න. The final decision on this is yet to be made. ඒ කියන්නේ yet කියන්නේ තවම කියන අදහස. දැන් මෙතන අදහස වෙන්නේ තවම නැහැ කියන අදහස. හරි? yet to be made is yet to be made. ඒ කියන්නේ තාම තීරණයක් අරගෙන යනවා. ඒ උනට තාම අවසන් තීරණයක් නැහැ කියන අදහස නේ. ඉතින් ඒකෙන් තේරුම් ගන්න මෙතන yet to be made කියන්නේ තාම නැහැ කියන අදහස. The final decision on this is yet to be made. බලමු තුන්වෙනි වාක්‍යය මොකක්ද කියලා. තුන්වෙනි වාක්‍ය විදිහට තියෙන්නේ they imposed. මීට කලින් දැන් වචන ඉගෙනුවා. impose කරනවා කියන්නේ මොකද්ද? පනවනවා කියන අදහස. They imposed the police curfew. They imposed the police curfew. police ඇඳිරි නීතිය they imposed. ඒ කියන්නේ ඔවුන් පැනෙව්වා කියන අදහසනේ. They imposed the police curfew. ඉතින් ඕක ඕන නම් මෙහෙම පැසිව් විදිහට කියන්න පුළුවන්. The police curfew was imposed. police ඇඳිරි නීතිය පැනෙව්වා. ඔවුන් විසින් by them. එහෙම කියන්න පුළුවන් පැසිව් විදිහට. දැන් මෙතනදී ඇක්ටිව් විදිහට. They imposed the police curfew. අන්න. They imposed the police curfew at 8:30 pm. ඒ කියන්නේ රාත්‍රී 8:30ට ඒගොල්ලෝ පොලිස් ඇඳිරි නීතිය පැනෙවුවා කියන එක. urged protesters to vacate. අයින් වෙන්න කියලා. ඉවත් වෙන්න කියලා. to vacate the zone. zone එකෙන් කලාපයෙන් අයින් වෙන්න කියලා. ඒ කියන්නේ නිකන් සරලවම ගත්තොත් උද්ඝෝෂණය කරන කලාපයක් කියමුකෝ zone එක. අන්න ඒකෙන් vacate වෙන්න කියලා. අයින් වෙන්න කියලා. හරිද? ඒගොල්ලෝ urge කරා. මෙතන urge කරනවා කියන්නේ ටිකක් අර තදින් කිව්වා. අන්න ඒ වගේ meaning එකක් තමයි මෙතනින් කියවෙන්නේ. බලන්න ආපහු එක සැරයක්. They imposed the police curfew at 8:30 pm and urged protesters to vacate the zone. ඉතින් ඕක තමයි. ඕකේ සරලම අදහස. ඉතින් ඕක මම passive voice වලින් කියලා දුන්නා කොහොමද? The police curfew was imposed. Was imposed. ඇඳිරි නීතිය පැනෙවුවා. පොලිස් ඇඳිරි නීතිය පනවලා තියෙනවා. කොහොමද කියන්නේ? The police curfew has been imposed. ඊට පස්සේ කොහොමද කියන්නේ පොලිස් ඇඳිරි නීතිය පනවාවි. හරි? The police curfew will be imposed. හරි? නැත්තම් පනවන්න යනවා. පොලිස් ඇඳිරි නීතිය පනවන්න යනවා. කොහොමද ඔක passive voice විදිහට කියන්නේ? The police curfew is going to be imposed. හරි. එහෙනම් බලමු අපේ අන්තිම වාක්‍ය මොකක්ද කියලා. අන්තිම වාක්‍ය විදිහට තියෙන්නේ the minister further stressed the importance of setting up a special committee to stop slinging mud. මේ slinging mud කියන එක තමයි මෙතන උගන්වන්න ඕනලා තිබ්බේ. ගොඩක් වෙලාවට ඔයගොල්ලන්ට ඇහිලා ඇති මේ මඩ ගහනවා කියන එක. slinging mud ඉගෙන ගන්න වචනේ. They are slinging mud. ඒගොල්ලෝ මඩ ගහනවා. They are slinging mud. හරිද? We are slinging mud. He is slinging mud. She is slinging mud. ඉතින් ඔන්න විදිහට කියන්න පුළුවන්. දැන් මේකේ තියෙන්නේ the minister further stressed. මේ stress කරනවා කියන්නේ මොනවද? කියනවා කියන එක අවධාරණයෙන් කියා සිටිනවා කියන අදහස. හරි? The minister further තව දුරටත් minister අමාත්‍යවරයා stressed. කියන්නේ කියා සිටි අවධාරණය කළා කියා සිටියා කියන අදහස. The minister further stressed the importance වැදගත්කම. මොහොක වැදගත්කමද? The importance of setting up a special committee. set up කරනවා කියන්නේ මොකද්ද? ඒ කියන්නේ හදනවා කියන අදහස. හරි? setting up a special committee. මේ කමිටුවක්, ඒ කියන්නේ විශේෂ කමිටුවක් සෑදීමේ importance එක වැදගත්කම. ඒ කියන්නේ මිනිස්ටර් කියා සිටියා අවධාරණය කළා කියන අදහස. මොකක් වෙනුවෙන්ද මේ කමිටියක් හදන්න යන්නේ? බලන්න setting up a special committee to stop නවත්තන්න මොනවද? slinging mud. මේ මඩ ගැසීම් නවත්තන්න විශේෂ කමිටුවක් හැදීමේ වැදගත්කම ගැන මිනිස්ටර් අමාත්‍යවරයා අවධාරණය කළා. ඒ කියන්නේ අවධාරණය කළා කියා සිටියා. ඒ කියන්නේ තදින් කියා සිටියා stress කරා කියන අදහස. නේද? මේ further කියන්නේ තව දුරටත් කියන අදහසනේ. The minister further stressed. මිනිස්ටර් ඉතින් මොන හරි දේවල් ටිකක් කිය ඉන්න ඇත්තේ තව දුරටත් සඳහන් කරා. ඒ කියන අතරේ තව දුරටත් එයා සඳහන් කරා මේ වගේ කමිටුවක් විශේෂ කමිටුවක් පත් කිරීමේ වැදගත්කම ගැන. ඒ කියන්නේ නවත්තන්න මොනවද? මඩ ගැසීම නවත්තන්න. ඉතින් ඔන්න ඕක තමයි මේකේ සරලම දේ. ඉතින් ඔය වගේ වාක්‍ය යූස් කරන්න පුළුවන් තරම් ඔබ යූස් කරොත් තමන්ගේ ඉංග්‍රීසි දැනුම ඉහළ දාගන්න පුළුවන්. ඒ වගේම තමන් කතා කරනකොට කාත් එක්ක හරි කතා කරනකොට ඔය වගේ වචන දැම්මොත් තමන්ට හොඳට ඉංග්‍රීසි පුළුවන් කියලා කට්ටියට පෙන්නන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද මම මේ කියලා දුන්න වාක්‍ය හතර ඔයාලට මගේ යාළුවන්ට මගේ දරුවන්ට මගේ හැම වැඩිහිටියෙක්ටම ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් එහෙනම් ලබන සතියේ මේ වගේම වැදගත් වටිනා ලස්සන පාඩමකින් හම්බ වෙමු. හැබැයි මේ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම හැම දරුවෙක්ම හැම වැඩිහිටියෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.